අයිබෝන් වල හැම කෙනෙක්ටම ඔයාලා මේක තුලා ඉන්නේ නනෝ ගයිඩ් LK YouTube channel එකත් එක්ක. ඉතින් මට ගොඩ දවසක් මගේ YouTube channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න බැරි වුණා. මුලින්ම මේක පිළිබඳව ඔයාලා හැමෝගෙන්ම සමාව ඉල්ලනවා. අද වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ ඔයාලගේ ෆෝන් එක පාවිච්චි කරලා කොහොමද ඔයාලගේ ළඟ තියෙන ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලා තාමත් subscribe කරන්න නැත්නම් subscribe කරන්න මගේ channel එක. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මේ වැඩේට පාවිච්චි කරන්නේ Snapseed application එක. ඔයාලට පුළුවන් පල්ලෙහා description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා Snapseed application එක ඔයාලගේ phone එකට install කරගන්න. එහෙම නැත්නම් Play Store එකේ හරි App Store එකේ හරි Snapseed කියලා search කරලා ඔයාලගේ phone එකට මුලින්ම මේ application එක install කරගන්න. ඉතින් මම දැන් මගේ phone එකට මේ application එක install කරගෙන තියෙන්නේ. මම දැන් මේ විදිහට මේ application එක open කරගන්න. ඉතින් open කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන මැද ප්ලස් අයිකන් එකක් තියෙනවා ධන ලකුණක්. දැන් ඔයාලා මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බ්ලර් කරගන්න ඕනි. ඔයාලගේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න ඕනි. ෆොටෝ එක සිලෙක්ට් කරලා දෙන්න. ඉතින් මට දැන් මගේ ෆෝන් එකෙන් බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න ඕනි. ෆොටෝ එක තමයි මෙන්න මේ ෆොටෝ එක. ඉතින් මම මේ විදිහට මේ ෆොටෝ එක සිලෙක්ට් කරා. ඉතින් මේ ෆොටෝ එක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට ගොඩක් දේවල් බලතරින් බලා ගන්න පුළුවන්. මෙතන stylus tools and export කියලා තුනක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා කරන්න ඕනි මෙතන තියෙන මේ tools කියන එක උඩ ක්ලික් කරන එක. tools කියන එක යටතේ ගොඩක් දේවල් තියෙනවා. දැන් ඔයාලා මෙතනින් lens blur කියන එක උඩ ක්ලික් කරන්න. ඉතින් lens blur කියන එක උඩ ක්ලික් කරලා ඔයාලා මෙන්න මේක මේ විදිහට පුංචිම කරගන්න ඕනි. ඉතින් පුංචිම කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් blur strength එක හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ඒක මේ විදිහට 43කට වගේ දාගන්නම්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ රවුම අරන් ගිහලා ඔයාලගේ ෆොටෝ එකේ කලවරක තියාගන්න එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන හරි ලකුණ දාන්න. ඉතින් මතක තියාගන්න ඔයාලා මෙතන blur strength එක ඔයාලගේ ෆොටෝ එකට ගැලපෙන විදිහට හදාගන්න. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට හරි ලකුණ දෙන්න. ඉතින් හරි ලකුණ දුන්නට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් ඔයාලා ආයි tools කියන එකට යන්න. tools කියන එකට ගියලා ආයි lens blur කියන එකට යන්න. ඊට පස්සේ ඉස්සෙල්ලා වගේම මේක පොඩි කරගෙන ඉස්සෙල්ලා ඔයාලා දීපු blur strength එකම මේ විදිහට මෙතනත් දීලා ඔයාලා මේක මෙන්න මේ රවුම ඔයාලා අර තියාගත්ත කෙලවර එන්නේ මේ ෆොටෝ එකේ වෙනත් කෙලවරකට ගිහිල්ලා මේ විදිහට තියාගන්න. ඊට පස්සේ ආයි සැරයක් හරි ලකුණ උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ෆොටෝ මෙතන stylus tools export කියලා තියෙන තුනෙන් මේ export කියන එක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන export කියන එක උඩ ක්ලික් කරලා මේ ෆොටෝ එක ඔයාගේ ෆෝන් එකට save කරගන්න ඕනි. ඉතින් මම මේ විදිහට මේ ෆොටෝ එක දැන් මගේ ෆෝන් එකට save කරගන්නම්. ඉතින් ෆොටෝ එක ඔයාලගේ ෆෝන් එකට සේව් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරන එක. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා undo කියලා එකක්. දැන් ඔයාලා මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ආයිසරයක් ඒක උඩ ක්ලික් කරලා undo කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට අර ඉස්සලා තිබුණු ඔරිජිනල් ෆොටෝ එකම ආයිසරයක් බලා ගන්න පුළුවන් වෙනවා. දැන් ඔයාලා කරන්න ඕනි ආයිසරයක් මේ tools කියන එකට යන එක. ඊට පස්සේ ඔයාලා ක්ලික් කරන්න ඕනි මෙන්න මේක උඩ. මේක උඩ ක්ලික් කරලා මෙන්න මේ ෆොටෝ එකක් උඩ ප්ලස් අයිකන් එකක් තියෙනවා වගේ එකක් තියෙනවා. මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා අර ඉස්සෙල්ලා ඔයාලා බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගෙන ඔයාගේ ෆෝන් එකට සේව් කරගත්ත ෆොටෝ එක මේකට ආදා ගන්න ඕනි. ඉතින් මම මේ විදිහට ඒ ෆොටෝ එක මේකට දාගන්නම්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලා මෙන්න මෙතන තියෙන තුන්වෙනියට තියෙන එක උඩ ක්ලික් කරලා ඒක මෙන්න මේ විදිහට ෆුල් වැඩි කරගන්න ඕනි. ෆුල් වැඩි කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ආයි හරි ලකුණ උඩ ක්ලික් කරන එක. ඉතින් ඒක ෆුල් වැඩි කරලා හරි ලකුණ උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉස්සෙල්ලා තිබුණා වගේම ආයි මේ ෆොටෝ එකම බ්ලර් වුණා බලා ගන්න පුළුවන් වෙයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක උඩ ක්ලික් කරන එක. මේක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා view edits කියලා එකක්. දැන් ඔයාලා මෙන්න මේ view edits කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට මෙතන මේ දේවල් මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා මෙන්න මේ වගේ එකක්. දැන් ඔයාලා කරන්න ඕනි මෙන්න මේක උඩ ක්ලික් කරන එක. ඊට පස්සේ මෙතන තියෙනවා මේ පින්සලක වගේ අයිකන් එකක්. මේ ෆොටෝ එකක් උඩ පින්සලක වගේ අයිකන් එක. මෙන්න මේ මැද තියෙන එක. ඒ කියන්නේ delete කියන අයිකන් එකට එහා පැත්තේ තියෙන එක.
දැන් ඔයාලා කරන්න ඕනි මේක උඩ ක්ලික් කරන එක. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඔයාලගේ මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරන. ඒ කියන්නේ බ්ලර් වෙන්න ඕනි කොටස මේ විදිහට සිලෙක්ට් කරන එක. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේක zoom කරලා ලස්සනට මේ වැඩේ කරගන්න. ඉතින් ඔයාලට ඉක්මනට පෙන්වන්න ඕනි හින්දා මේ වැඩේ වෙන්නේ කොහමද කියලා මම මේ විදිහට ඉක්මනටම මේක ගානට නැතුව නිකන් මේ විදිහට මේක සිලෙක්ට් කරගන්නම්. ඉතින් මම මේ විදිහට මේක සිලෙක්ට් කරගන්නම්. ඉතින් ඔයාලා මෙතනදී වැදගත් වෙන්න ඕනි කරුණ තමයි ඔයාලා මේ විදිහට ඔයාලගේ ඔබ්ජෙක්ට් එක, ඒ කියන්නේ බ්ලර් වෙන්න ඕනේ නැති කොටස ඔයාලා මේ විදිහට මේ රතු පාටෙන් මේ විදිහට පාට කරගන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ ඔබ්ජෙක්ට් එකත් බ්ලර් වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට ෆුල්ම ඔයාලගේ මේ ෆොටෝ එකේ ඔයාලගේ බ්ලර් වෙන්න ඕනි කොටස සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙන හරි ලකුණ උඩ ක්ලික් කරන එක. ඉතින් මම මේ විදිහට මෙතන තියෙන හරි ලකුණ උඩ ක්ලික් කරන්න. හරි ලකුණ උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා අර සිලෙක්ට් කරගත්ත කොටස ඔක්කොම බ්ලර් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලා අර ඔයාලගේ ෆොටෝ එකේ සිලෙක්ට් කරගත්ත බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට බ්ලර් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේ ෆොටෝ එක ගොඩක් හොඳට මේ විදිහට කරනවා නම් ඔයාලට මෙන්න මේ වගේ ලස්සන අවුට්පුට් එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අද කතා කරේ ඔයාලගේ ෆෝන් එකකින් Snapseed ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා කොහොමද ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්නේ කියන එක ගැන. වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට වැදගත් වෙයි ෂෙයා කරන්න. ඒ වගේම subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක. තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.